Festival 2023! Colombo Dog Festival 2023 අගෝස්තු 26 වෙනිදා තියෙන මේ ෆෙස්ටිවල් එකට අද අපි මේ යන්න හදන්නේ සිටි රයිඩ් එකක්. ඉතින් හිල් කන්ට්‍රි ඉවෙන්ට්ස් ඊරා ක්‍රියේෂන්ස් එක පෙට් ටොක් එක ජාත්‍යන්තර සුනක දිනය නිමිති කරගෙන තමයි මේ කොලම්බෝ ඩොග් ෆෙස්ටිවල් එක පවත්වන්න සූදානම් කරලා තියෙන්නේ. අගෝස්තු 26 වෙනිදාට තා දවස් කිහිපයක් තියෙන්නේ. ඉතින් සිටි රයිඩ් එකෙන් අපි අද මුළු කොළඹටම කියනවා එන්න අගෝස්තු 26 වෙනිදා විහාරමාදේවි එලිමහල් රංගපීඩයට නැත්නම් ඒ උද්‍යානයට කියලා. ඉතින් උදේ 8:00 ඉඳන් රෑ වෙනකන් ඩොග් ෆැෂන් ෂෝ එකකුත් එක්ක මෙදා දවසේ ඔයගොල්ලෝගේ සුරදලාට සුපරි ෆන් එකක් ගන්න තමයි අපි රෙඩි කරලා තියෙන්නේ. ඉතින් මේ සිටි රයිඩ් එක අපි අද ඩබල් ඩෙක එකක් එක්ක යන්න හදන්නේ. මේ යන ගමන් ඉන්නේ ලියෝ ක්ලබ් එකත් එක්ක ජයවර්ධනපුර යුනිවර්සිටි එකත් අපිත් එක්ක එකතුලා ඉන්නවා මේ වැඩේට. එහෙනම් පෙට් ටොක් අද සිටි රයිඩ් එකේ කොලම්බෝ ඩොග් ෆෙස්ටිවල් එකත් එක්ක. දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක ටෙක්කෝ ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. ඉතින් දැන් අගෝස්තු 26 වෙනිදා මේ වැඩේ තියෙන්නේ කොලම්බෝ ඩොග් ෆෙස්ටිවල් එක. මේක මේ අවුරුද්දේ කොළඹට විතරක් සීමා වුණාට මේකට ගොඩාක් පැති වලින් කට්ටිය එනවා කියලා මේ වෙද්දිත් අපිට ඉන්ෆෝම් කරලා තියෙන්නේ. දැන් මේකේ මොනවද තියෙන්නේ කියලා ඔයගොල්ලෝ මේ වෙද්දිත් දන්නවා. ෆැෂන් ෂෝ එකට අමතරව ඔයාලා ඩොග් පූල් එකක් තියෙනවා. ඊට පස්සේ බෙස්ට් ටික්ටොකර් අපි තෝරනවා. ඕගොල්ලන්ට ෆොටෝ බූත් තියෙනවා. ෆිට්නස් ගේම්ස් තියෙනවා. ඔයාගේ ඩොග්ට ෆන් එකේ ඉන්න පුළුවන් හැම දෙයක්ම මෙතන තියෙනවා. කෑම ජාති ඉඳන් ඒගොල්ලොන්ට අවශ්‍ය educational programs ඕගොල්ලොන්ට ඒ හින්දා විවිධ products විවිධ hospitals ගොඩාක් මෙදා සැරේ මේ program එකත් එක්ක මේ festival එකත් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට දන්නේ නැති ගොඩාක් දේවල් තියෙනවනේ සුරතලෙක් හදන්න ගියාම ඒ හැම දෙයක්ම ඕගොල්ලොන්ට මේ dog festival එකට ආවොතින් දැනගන්න දැක ගන්න පුළුවන්. දන්නේ නැති dog food, dog brands, dog breeds ගණනාවක් එදාට මේ ෆෙස්ටිවල් එකට එන්න තමයි හිතාගෙන ඉන්නේ. ඕගොල්ලෝ දැකලා නැති breeds ගොඩ හරියක් එදාට ඔයාලට දැක ගන්න පුළුවන් වේවි. ඉතින් ගොඩක් වෙලාවට ඩොග් ෂෝ එකට ඇමරිකන් බුලිස්ලාට තැනක් නැහැ. එන්න බෑ. ආවොතින් එහෙම එලවන සීන් එකේ ඉන්නේ. හැබැයි ඒ වගේම තමයි SL Hound. SL Hound ලට සහ ඇමරිකන් බුලිස්ලාට මෙදා පාර මේ ඩොග් ෆෙස්ටිවල් එකේ විවෘත කරලා තියෙන. ඒ හින්දා ඕන breed එකක් පිටරට තහනම් වුණත් ලංකාවේ තහනම් වෙලා නැති ඕන breed එකකට මෙදා පාර ඩොග් ෆෙස්ටිවල් එක සූදානම්. ඩොග් ෆෙස්ටිවල් එකේ දොර ඕපන් සහ එන්ට්‍රි ෆ්‍රී. ඉතින් දැන් අපි විහාර මහදේවි පාක් එකට ඇවිල්ලා තමයි තියෙන්නේ. මේ තියෙන්නේ මොකද්ද මචං? නෙළුම් පොකුණ. මේ තියෙන නෙළුම් පොකුණ. නෙළුම් පොකුණ අපේ එනවනම් දකුණු අත පැත්තේ තමයි මෙන්න මේ භූමියේ තමයි ෆෙස්ටිවල් එක තියන්නේ ඉන්නේ නේ. අපි ඉතින් රයිඩ් එක දැන් විහාර මහදේවිකට ඇවිල්ලා ඉන්නේ. අපි කට්ටියත් එක්ක මෙතන බහලා පොඩ්ඩක් කාලා දීලා චට්ටයක් දාලා ඉමේට යනවා. ඉතින් ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ විහාර මහදේවි උද්‍යානයට. ඇත්තටම ඉතින් මේ නෙළුම් කුළුණ නෙමෙයි සමා වෙන්න මේ නෙළුම් පොකුණ ඔක්කොම නෙළුම් හින්දා අමාරුයි. නෙළුම් පොකුණ මම ඉන්න විදියට දැන් වම් අත පැත්තේ තමයි ඩොග් ෆෙස්ටිවල් එක පවත්වන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මෙතන ඔයාගේ සුරතලාට ඕන තරම් හේමන තියෙනවා, ඕන තරම් සිසිලස තියෙනවා. ඒ හැම දෙයක්ම එක්ක තමයි අපි මේ ෆෙස්ටිවල් එක පවත්වන්න ඉන්නේ. ඉතින් මේ තමයි අපි අද ආපු බස් එක. ඊබට් සිල්වා හෝල්ඩින්ග්ස් වලින් තමයි හොලිඩේස් වලින් තමයි දීලා තිබ්බේ. ඉතින් අපි සූදානම්. මෙතනින් ඉඳන් යන් ඊටු ටික මොකද වෙන්නේ කියලා බලන්න. අපිට මේ chance එක හම්බුනේ අතනම අපි ලියෝස්ලා විදිහට අපිට chance එකක් හම්බුණා ලියෝස්ලා රිප්‍රසන්ට් කරන්න මේ ප්‍රෝග්‍රෑම් එකට.
ඉතින් අපේ MD 306 මල්ටිපල් ඩිස්ට්‍රික්ට් එකෙන් ඒතොර මෙතන ඉන්නවා ඩිස්ට්‍රික්ට්ස් A1 A2 B1 B2 C1 C2 කියන ඩිස්ට්‍රික්ට් 6ක් තියෙනවා. ඉතින් මෙතන 6ම නැහැ අද. ඒත් අපි යම් තාක් මේ MC ක්ලබ්ස් ටිකක් ප්‍රමාණයක් පාර්ටිසිපේට් වෙනවා. හැම ඩිස්ට්‍රික්ට් එකකින්ම එක ක්ලබ් එකක් ගානේ මේ ඩොග් ෆෙස්ටිවල් එකට අපි උදව් කරන්න සහභාගී වෙලා ඉන්නවා. අපි තව වැඩි විස්තර අපි අහගමු. So 26th විහාර මහදේව පාක් එකට අනිවාර්යෙන් එන්න. I mean and the dog festival eකට, so with your dogs you all can have fun, and there's a music festival with the after party, so with DJs and all, so make sure to come with your family and you know have fun. Yes, Colombo Dog Festival 2023. අපි යුනිවර්සිටි ඔෆ් ෆ්‍රී ජයවර්ධනපුර දිවිසරණ සත්ත්ව සුබසාධක සංගමයෙන් ඉතින් අපි කොළඹ ඩොග් ෆෙස්ටිවල් එකත් එක්ක ජොයින් වුණේ අපේ සීනියර් බැච් එකේ අයියා කෙනෙක්ගේ ඉන්විටේෂන් එකකින්. අපේ සොසයිටි එක ගැන කියනවා නම් අපේ සොසයිටි එක තමයි දිවිසරණ ඇනිමල් වෙල්ෆෙයාර් සොසයිටි එක ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ එකම නිල සත්ත්ව සුබසාධක සංගමය. අපේ සොසයිටි එකෙන් අපි මේ වෙනකොට බල්ලෝ 80කට අධික ප්‍රමාණයක් බලා ගන්නවා. එයාලට කැම දෙනවා, ඒගොල්ලන්ට බෙහෙත් කරනවා අසනීපයක් වුණාම. ඒ වගේම SL hounds එහෙම නැත්නම් street dogs කියලා හඳුන්වන අපේ පාරේ ඉන්න බලු පැටව් අපි ගෙවල් අයාලට ගෙවල් හොයලා දීලා එයාලව බලා ගන්න ප්‍රොජෙක්ට් එකක් අපි දැනට කරගෙන යනවා. ඉතින් මේ හැමදේටම අපි ගොඩක් මහන්සි වෙන අපේ ඇකඩමික්ස් එක්ක අපේ ජයවර්ධනපුර යුනිවර්සිටි එකේම අපේ ඇකඩමික්ස් කරන කට්ටිය තමයි මේකට ජොයින් වෙලා අපි වැඩ කරගෙන යන්නේ. මේ වෙනකොට අපි සත්තු වෙනුවෙන් ඇනිමල් වෙල්ෆෙයාර් ප්‍රොමෝට් කරන්න අපේ ඇකඩමික්ස් කැප කරගෙන අපි ගොඩක් මහන්සි වෙනවා. ඉතින් අපිත් ඔයාලට ඉන්වයිට් කරනවා ඩොග් ෆෙස්ටිවල් එකට එන්න. අපිත් එදාට එනවා අපේ සොසයිටි එකත් එක්ක එකතු වෙලා අපිට මේ වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න. සත්තු වෙනුවෙන් දෙයක් කරන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා. thank you very much. ඔයාලා හැමෝම අපිත් එක්ක එකතු වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. Colombo Dog Festival 2023. Colombo Dog Festival 2023 තව තියෙන්නේ දවස් කීයද? සතියයි. තව සතියයි තියෙන්නේ. ඉතින් මං ශමීරයි රුචිරයි එක්ක ඉන්නේ Hill Country සහ Ira Creations. කොහොමද සූදානම? සූදානම කියන්නේ මේ ලස්සන වැඩ අපි කරන්න. අද අපි plan කරා Colombo City tour එක. මේක ඔක්කොම දැනගන්න ඕනේ මේ ලස්සන වැඩේ වෙන එක. ඒකට අපි ජයවර්ධන කැම්පස් එකේ ඉඳලා විහාර මහදේව පාක් එකට අද සිටු එක ආවා. ඒකත් එක්කම අය අපි ජපුර කැම්පස් එක පැත්තට යනවා දැන්. අපි ටවුන් එකේම කට්ටිය බලන් ඉන්නවා මොකද්ද මේ වැඩේ වෙන්නේ කියලා. ඇත්තටම ආසාවෙන් බලන් ඉන්නවා කට්ටිය. අහනවා මේ ලස්සන වැඩේ මොකද්ද කවද්ද තියෙන්නේ. අපි ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික දීගෙන යනවා. මේ වැඩේට එකතු වෙන ලස්සන වැඩේට ලස්සන වැඩේ කරමු. අගෝස්තු 26 ශමීර කොහොමද සූදානම? අද අගෝස්තු 19 අපි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අද අපි ආවා කොළඹ සිටි ටූර් එක රජර කිව්වා වගේ. ඉතින් අලුත් විදියට ඉවෙන්ට් එකක් නිකන් කරන වැඩිය අපි මේක බ්‍රෑන්ඩ් එකක් කරලා ඉවරයි. මේනොට මේ ඉවෙන්ට් එක ලංකාවෙම ඉතින් බලනකොට අපේ එන්නුම් දිහා බලනකොට ඒක පේනවා ඇති. ඇත්තටම අපිට ඕනේ මේ අපිත් එක්ක ඉන්න ආයතන, මේ ආයතන ඒ වගේ මේක ප්‍රසන්ස් කරන ආයතන, ඒ වගේ මේක මැනේජ් කරන මේ ආයතන. ඉතින් අපිට ඕනේ මේ ආයතන වලට වැලියු එකක් දෙන්න. පෙට්ටෝක් කියන්නේ ලංකාවේ පෙට්ස්ලගේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එකේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකේ බෙස්ට් ටීම් එකක්. ඉතින් මේ ටීම් එකත් එකතු වෙලා මේ වැඩේ කරද්දී අපි නිකන් කරන්න බෑ. ඉතින් මේක බ්‍රෑන්ඩ් කරලා මේකට කරලා ඉවරයි. ලියෝ ක්ලබ් එක ලංකාවේ ලොකු ක්ලබ් එකක්. ඒ වගේම ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය මේ ඇනිමල් ඇසෝසියේෂන් එක මේ හැම පිරිසක්ම සහ ලංකාවේ තියෙන ප්‍රධාන ආයතන කීපයක් අපිත් එක්ක මේකට සම්බන්ධ වෙලා තමයි මේක සාර්ථක කරගන්න. ඉතින් අශයෙන් දැන් මේක සෑහෙන දුරකට ලොකු තැනකට ඇවිල්ලා ඉවරයි. අපි ප්‍රධාන වශයෙන්ම කියන්න ඕනේ Colombo Dog Festival with Royal Canin. Royal Canin තමයි ප්‍රධාන අනුග්‍රහය මේ Colombo Dog Festival එකට ලබා දුන්නේ. ඊට පස්සේ Vet Grow එකේ Vet Grow ඉන්නවා. ඊට පස්සේ අපිට hospital partners තුන් දෙනෙක් ඉන්නවා. Challenger Hospital එක, ඊට පස්සේ Crown Hospital එක සහ Rover Hospital එක අපිට vet partner විදියට මේ festival එක පුරාවටම ඕගොල්ලන්ට අධ්‍යාපනික වශයෙන් ඕගොල්ලොම දැනුවත් කිරීමේ වැඩසටහන් ගණනාවකට ඕගොල්ලොන්ව ඕගොල්ලන්ට දැනුම ලබා දෙන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ වගේම තව ආයතන කීපයක් ඉන්නවා. තව partnersලා ගොඩක් ඉන්නවා අනිවාර්යයෙන්. Kennel partner මතක් කරන්න ඕනේ. Korea Kennels, ඒ කියන්නේ අපේ දුෂණ අයියා, DDB නැත්නම් කානේකෝසෝ කියනකොටම මතක් වෙන්නේ අපිට ප්‍රෝග්‍රෑම්ස් ගොඩක සහයෝගය දක්වපු කෙනෙක්. TV එක තමයි අපේ TV partner. ඒ වගේම print media partner මාබිම සිලෝන් today, digital media partner Pulse Gasman. තව pet item partner ඉන්නවා cat litter මතක් කරන්න ඕනේ. මතක් කරන්න ඕනේ. තව social media partner අපිත් එක්ක කොනාර බ්ලොග් සකියත් අපිට සහයෝගය දක්වනවා. ඇත්තටම අපි වැඩක් කරද්දී ඒගොල්ලෝ අපිත් එක්ක හැමදාම ඉන්න පිරිසක්. ඒ වගේම මේ පිරිසට තව දෙන්නෙක් ඉන්නවා මේකට ගන්න. ඉතින් අපි ඒ දෙන්නට ආරාධනා කරමු. මේ දෙන්නා තිරෙන් පිටිපස්සෙන් තව ලොකු වැඩක් කරන දෙන්නෙක්. ඉතින් දුෂාන් එන්න, ටිවංග එන්න වැඩේට අපිත් එක්ක මෙතන කතාවට එකතු වෙමු. මේගොල්ලෝ තමයි මේකේ
ඇඩ්මින් පාර්ට් එකේ ඒ වගේම මේකේ එන්ටර්ටේන්මන්ට් පාර්ට් එකේ ගොඩක් වැඩ කරන පිරිස. Right. ඉතින් මේක තනියෙන් මේක වැඩේ කරන්න බෑ ආචාන්. ටීම් එකක් විතර ටීම් කිව්වම එකක් ඉන්නවනේ. තවසා තාම ඉතින් පිටිපස්සක් ලොකු පිරිසක් ඉන්නවා. ඉතින් අපිත් එක්ක වැඩ කරන. ඉතින් මේක තමයි ලංකාවේ ඉවෙන්ට් එකක් නිකන් කරන වැඩිය ඉවෙන්ට් එකක් බ්‍රෑන්ඩ් කරනවා කියන එක අපි මේ ඉවෙන්ට් එකෙන් පෙන්නලා තියෙනවා වෙනකොට. ඉතින් මේ කළම්බෝ ඩෝග් ෆෙස්ටිවල් 2023 අගෝස්තු 26 තව දවස් කීපයයි තියෙන්නේ. Get ready and come and enjoy here at Vihara Mahadevi Park. Colombo Festival 2023!